ආයිබෝන් කියලා අපි හැමෝම පිළිගන්නවා. අද එලි with mummy මගේ YouTube channel එකෙන් ඔයාලට පෙන්නන්නේ chicken devel එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒකට අපි ඉස්සෙල්ලාම බලමු මුලින්ම ඕන කරන ද්‍රව්‍ය මොනවාද කියලා. chicken එක සීසන් කරගන්න මුලින්ම මිරිස් කුඩු මේස හැන්දා 3-5 කුඩු මේස හැඳි 2ක් ගම්මිරිස් කුඩු මේස හැන්දා එතකොට කහ කුඩු චුට්ටක් විතර ගන්න. එතකොට කෑලි මිරිස් මේස හැඳි 2ක්, තක්කාලි සෝස් මේස හැඳි 4ක්, සෝයා සෝස් මේස හැන්දක් විතර ඇද්දි. එතකොට තෙල් මේස හැඳි 4ක්. ඒ වගේම මෙතන මම අරන් තිනවා chicken ග්‍රෑම් 750ක් විතර හොඳට කපලා හොදලා. මෙතන තියෙනවා ලොකුවට කපාගත් මාළු මිරිස්, කොටුවට කපාගත් තක්කාලි, බීලුණු, ඒ වගේම තලාගත් සුදුලුණු ඉඟුරු. මම මෙතන ලුණු ගෙඩියක් තියලා තියෙන්නේ කොටුවට බීලුණු ටික කපා ගන්න කොහොමද කියලා ඔයාලට පෙන්නන්න. හරි. දැන් අපි බලමු මේ ලුණු ගෙඩිය කොටුවට කපා ගන්න කොහොමද කියලා. මේ විදිහට එකලා මේක 3කට කපා ගන්න. දැන් ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට කොටුවට තමයි කපා ගන්න ඕනේ. chicken devel එකට ටිකක් ලුණු ටිකක් ලොකුවට තමයි කපා ගන්නේ. දැන් අපි බලමු chicken එක සීසන් කරගන්න විදිහ. මේකට දැන් මිරිස් කුඩු ටිකයි එකලා මේ ගත්ත 3-5 ටික අයිලි දෙන්නක දෙන්න මේ කහ කුඩු ටික ඕකේ ගම්බිරිස් ටික එළිය දැම්ම ගම්බිරිස් ටික එකලා අපි මේකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු ටික දාමු. දැන් අපි මේක මේ විදිහට ඔක්කොම ටික දාගත්තාන් පස්සේ හොඳට අනා ගන්න ඕනේ. අපි මේ දෙම් හැමදේම දාන්නේ මෙහෙම මිරිස් 3-5 ඔක්කොම දාලා ඇනුවම chicken කෑල්ල බැද්දම හොඳ රසක් එනවා. දැන් මේක මේ විදිහට අනලා විනාඩි 10ක් විතර අපි තියමු පැත්තකින්. දැන් අපි chicken ටික බැද ගන්න තමයි දැන් යන්නේ. දැන් අපි ෆෑන් එක තියාගෙන ලිපේ ෆෑන් එකට තෙල් මේස හැඳි 4 එකට දාමු. තෙල් ටික දැන් රත් වුණාන් පස්සේ අපි මේකට හරි දැන් අපි තෙල් ටික මෙහෙම රත් වුණාන් පස්සේ chicken කෑලි ටික බැදලා තියාගන්න. අඩු ගින්දරකින් chicken ටික මේ වගේ pan එකකට තෙල් ටිකක් විතර දාලා ගින්දර ටිකක් අඩු කරලා වහලා තිබ්බම ගොඩාක් තෙල් නැතුව හොඳට මේක බැද ගන්න පුළුවන් ලේසියෙන්ම තෙල් අඩු ප්‍රමාණයකින්. ඒකත් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේක කරනකොට. මෙන්න මේ විදිහට chicken ටික ඔක්කොම pan එකේ තියලා අපි මූඩියකින් මේක වහගන්න. ඒකලා ගෑස් එකේ කරන්ට් එක මේ ගින්දර චුට්ටක් අඩු කරලා මේක චුට්ටක් ඉස්සරම chicken එක තැම්බෙන්න වගේ තියමු. මේ තියෙන්නේ chicken එක දැන් අපි බැද ගන්න දාලා විනාඩි 5කට විතර පස්සේ දැන් ඔයාලට පේනවා ඇති chicken එකේ පාල් ටිකක් වෙනස් වෙලා ඒක ටිකක් තැම්බීගෙන එනවා.
ඒ වගේම අර තෙල් එකට ටිකක් අර චිකන් එකේ තියෙන වතුර ගතියත් එකතු වෙලා මේක හොඳට තැම්බෙනවා. මේ විදිහටම තව විනාඩි 5ක් විතර අපි මේක මේ විදිහට තියාගන්නවා. තාමත් මතක තියාගන්න මේක තියෙන්නේ අඩු ගින්දරේ කියන එක. දැන් හරියටම විනාඩි 10ක් විතර වෙනවා. දැන් චිකන් කෑල්ල හොඳට තැම්බිලා තමයි තියෙන්නේ. මම චුට්ටක් වලට ඇරලා පෙන්නන්නම්. මේ චිකන් කෑල්ල දැන් තැම්බිලා තමයි තියෙන්නේ චිකන් ටික. දැන් අපි මේකේ ගින්දර චුට්ටක් විතර වැඩි කරනවා. දැන් ගින්දර ටික වැඩි කරන් පස්සේ මේකේ තියෙන වතුර ගතිය බහැලා දැන් මේ චිකන් ටික හොඳට බැදෙනවා. ඒකට අපි රන්වන් පාට වෙනකන් මේකේ දෙපැත්ත බැදගත්තා නම් හරි. දැන් හරියටම තවත් විනාඩි 5ක් විතර ගිහිල්ලා තියෙන්නේ. දැන් මේකේ හොඳට ඔයාලට පේනවා ඇති කර වෙලා තියෙන්නේ. රන්වන් පාට වෙනකන් දැන් මේකේ අනිත් පැත්තත් අපි කර වෙනවා. මේ විදිහට ඔක්කොම ටික හරවගෙන තව විනාඩි 5ක් විතර තියලා අපි ඒක ඕෆ් කරනවා. දැන් අපි මේ චිකන් ටික ඔක්කොම බැදලා තියෙන්නේ. මේක දැන් අපි වෙනම අයින් කරගමු. ඒක ඕෆ් කරගෙන මේ ටික ඔක්කොම අහක් කරගමු. දැන් අපි චිකන් ටික බැදගෙන ඉවරයිනේ. දැන් අපි බලමු අනිත් ටික කොහොමද කරගන්නේ කියලා. මේකට තව තෙල් මේස හැඳි දෙකක් විතර දාගන්න. දැන් තෙල් ටික රත් වෙගෙන ඉන්නේ. අපි තලාගත්ත ඉඟුරු ටික මේකට දාගමු. තලාගත්ත ඉඟුරු ටිකට පස්සේ සුදු ලුණු ටික. මේකත් මං ගලේ අඹරගෙන තියෙන මේ දෙකම චොප් කරනවට වැඩිය මේක ටිකක් ගලේ අඹරගත්තම හොඳ රසක් වෙනවා. අපි ඩෙවල් චිකන් එක හදද්දී ලුණු ටික තක්කාලි ටික අපි අන්තිමේට තමයි එකතු කරන්නේ. මොකද ඩෙවල් එකේදී ලුණු තක්කාලි හැම ගොඩක් බැදෙන්නේ නැහැ. ඒ වගේම මාළු මිරිසු චුට්ටක් වෙලා තමයි තියන්නේ. දැන් අපි මේක බැදුවා. දැන් අපි ලුණු ටික එකතු කරනවා. තාමත් අපි තක්කාලි ටික දාන්නේ නැහැ. දැන් මම මේකට ලුණු කුඩු ටික එකතු කරගන්නවා. සෝයා සෝස් ටිකක් දාලා ඒ කරලා දැන් මේ තක්කාලි සෝස් ටිකත් එකතු කරගෙන අවසානයේ අපි කෑලි මිරිස් මේ සැහැඳි දෙක එකතු කරගන්න. ඒ කරලා දැන් අපි මේකට බැදගත්ත චිකන් ටික ඔක්කොම දාගන්න. මේ විදිහට හොඳට කරගන්න. ඔව් දැන් අපේ චිකන් එක ඔක්කොම දැන් හරියාගෙන ඉන්නේ. දැන් පැහැය වෙනස් වෙලා දැන් ඔයාලට පේනවා ඇති ලස්සන පාටකට හැරිලා තියෙනවා. දැන් අපේ ඩෙවල් එක හරි. දැන් අපි දැන් අන්තිමේටම තක්කාලි ටික එකතු කරගන්න. දැන් අපේ චිකන් ඩෙවල් එක සම්පූර්ණයි. දැන් අපි ලිප ඕෆ් කරගමු. හරි දැන් මේ ටික ඉවරයි. දැන් මේ ටික කවලම් කරගෙන අපි දැන් ප්ලේට් එකකට දාගමු මේ ටික. අපි දාගන්න යන්නේ ප්ලේට් එකකට.
මේක ඔයාලට හොඳ ෆ්‍රයිඩ් රයිස් එකක් එක්ක කන්න පුළුවන් එක ගොඩාක් රසයි. මේකේ සැර ඔයාලට දාගන්න දේවල් ඔයාලගේ රස පදම අනුව මිරිස් ඒවා දාගන්න ඒවා අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් අපි හදාගත්ත ඩෙවල් එක තමයි දැන් තියෙන්නේ. දැන් අපේ එළිය මේකේ රස බලන්න තමයි දැන් යන්නේ. දැන් අපි බලමු කොහොමද රස කියලා. යමි. එළියට නම් මේක රසයි යෝ. හරි. එහෙනම් අද වීඩියෝ එක බලපු හැමෝටම ගොඩාක් ස්තුතියි. අපි නැවත අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.